ආයුබෝවන් යාළුවනේ, SLI Creator එක්ක අදත් අපි ලස්සන ශ්‍රී ලංකාවේ amazing place එකක් එක්ස්ප්ලෝර් කරන්න යනවා. එහෙනම් ඇඩ්වෙන්චර් එක ස්ටාර්ට් කරමු. ආයුබෝවන් යාළුවනේ. අද අපි ආවේ ශ්‍රී ලංකාවේ ලස්සනම තැනකට රවුඩි සීගිරියට. දැන් අපි සීගිරියට ටික ටික ළඟ වෙමින් යනවා. බලන්න මේ විව් එක තව තවත් ලස්සන වෙලා. හරියටම පේනව නේද? මේක තමයි ලෝක ප්‍රසිද්ධ සීගිරිය. අද අපි මේක එක්ස්ප්ලෝර් කරන්න යන්නේ. හරි යාළුවනේ, අපි දැන් ඇතුළට යනවා. මෙතනින් තමයි ඇඩ්වෙන්චර් එක ස්ටාර්ට් වෙන්නේ. යාළුවනේ, ප්ලාස්ටික් දේවල් ගෙනියන එක අඩු කරමු. මේ වගේ ලස්සන තැන් අපි ආරක්ෂා කරන්න ඕනේ. වාව් යාළුවනේ, මේ ඒන්ෂන්ට් වෝටර් ගාඩන්ස් අදටත් මෙච්චර ලස්සනට තියෙනවා බලන්න. රජ කාලේ ටෙක්නොලොජි එක කොච්චර ඇඩ්වාන්ස්ද කියලා හිතා ගන්න පුළුවන් නේද? මේ වතුර තාමත් ෆ්‍රෙෂ් වගේනේ. අවුරුදු සිය ගානකට කලින් හදපු ගාඩන්ස් අදටත් මෙච්චර ලස්සනයි. යාළුවනේ, මේ ජයන්ට් රොක්ස් බලන්න. මේ තැන ඒන්ෂන්ට් සිකියුරිටි සිස්ටම් එකක් වගේ තිබ්බා කියලා කියනවා. ඒ කාලේ මිනිස්සු කොහොම මේවා ඇරේන්ජ් කරාද කියලා හිතා ගන්නත් අමාරුයි. යාළුවනේ, මේක තමයි ෆේමස් මිරර් වෝල් එක. පරණ කාලේ මේ වෝල් එක මිරර් එකක් වගේ ෂයින් වෙලා තිබ්බා කියලා කියනවා. මගේ ෆේස් එකත් ටිකක් පේනවා නේද? යාළුවනේ, මේ වෝල් එකේ තියෙන්නේ ඒන්ෂන්ට් ග්‍රැෆිටි. අවුරුදු සිය ගානකට කලින් ආපු විසිටර්ස් ලියපු වර්ඩ්ස් අදටත් තියෙනවා. යාළුවනේ, මේක තමයි ෆේමස් ලයන්ස් පෝ එන්ට්‍රන්ස් එක. කලින් මේක කම්ප්ලීට් ජයන්ට් ලයන් ස්ටැචු එකක් වෙලා තිබ්බා කියලා කියනවා. දැන් අපි ටොප් එකට යන්න ලෑස්ති වෙමු. යාළුවනේ, පහළ බැලුවම ටිකක් බයක් හිතෙනවා. හැබැයි විව් එක නම් මාරයි. හරි, ටොප් එකට යමු. වාව්. යාළුවනේ, මේ විව් එක නම් වර්ඩ්ස් වලින් කියන්න බෑ. සිගිරියා truly magical. මේ තරම් උසට ක්ලයිම්බ් කරාට පස්සේ මේක දැක්කම හැම මහන්සියක්ම අමතක වෙනවා. හිතා ගන්නත් අමාරුයි නේද යාළුවනේ? මේ උඩ රාජමාලිගාවක් තිබ්බා කියලා. ගේ ස්ටෝන්ස් වල ඇතුලේ තාමත් හිස්ටරි එක ජීවත් වෙනවා වගේ දැනෙනවා. මේ ප්ලේස් එකේ ෆීලිං එක වෙනමම එකක්. යාළුවනේ, මේ ට්‍රිප් එක මට නම් කවදාවත් අමතක වෙන්නේ නෑ. හිස්ටරි, නේචර්, ඇඩ්වෙන්චර් ඔක්කොම එකට තියෙන මැජිකල් ප්ලේස් එකක් මේක. හරි යාළුවනේ, අද සිගිරිය ඇඩ්වෙන්චර් එක මෙතනින් ඉවරයි. ඊළඟ ට්‍රැවල් ව්ලොග් එකෙන් තවත් ඇමේසිං ප්ලේස් එකකින් හමු වෙමු. ඒ වගේම මම වැඩියෙන් කියපු වචනය කොමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මීදුම් සලුවෙන් සැඟවුණු සීගිරි අසිරිය පෙනේ. අහස සිඹිනා මාලිගයේ අතීත රුව දිලෙයි. කාශ්‍යප රජුගේ නෙතින් මැවුණු ඒ මනරම් සිහිනයයි. කලා ලොවක් මවිත කළ ඒ දේශීය අභිමානයයි. දර්පණ පවුරේ බැබලෙන රුව නෙත දැක විස්මය වෑහේ. කුරුටු ගීයේ ගැන්වී ඇති ඒ ප්‍රේම කතා දෝතින් ගනී. සිංහ පාදයේ විහිදෙන ශක්තිය අදටත් අපේ සිත් දිනයි. ඉතිහාසයේ සැඟවුණු රහස් සීගිරි පව්වෙන් කියවේ. ඔයාලත් කැමතිද මාත් එක්ක ලංකාව වටේම යන්න? එහෙනම් අදම SLI Creator මගේ channel එක subscribe කරලා එකතු වෙන්න..